HitPaw video convert එක download කරගන්න ඔයාලට කරන්න තියෙන්නේ description area එකේ මම links note down කරලා තියෙනවා. ඉතින් link select කරලා ඔයාලට පුළුවන් HitPaw convert එක download කරගන්න. ඉතින් download page එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් try it free කියන option එක. මේක select කරලා download කරගන්න පුළුවන්. ඒ වගේම තමයි installation process එක ලොකු දෙයක් නැහැ. සාමාන්‍ය software එකක් install කරගන්නවා වගේම ඔයාට මේක simple විදිහට install කරගන්න පුළුවන්. software එක install කරගත්තට පස්සේ ඔයාට මේ විදිහට icon එක බලා ගන්න පුළුවන්. සරලම කරන්න තියෙන්නේ normal software එකක් විදිහට මොකට මේක launch කරගන්න එක. ඊට පස්සේ ඔයාලට මුලින්ම බලා ගන්න පුළුවන් වෙන්නේ මේ interface එකේ convert කියන section එක. convert කියන section එක ගැන අපි දෙවනියට කතා කරමු. අද මම ලොකුවටම focus කරන්නේ කොහොමද DVD menu එකක් හදාගෙන අපිට අවශ්‍ය කරන video file ටිකක් ඒ DVD එකට add කරලා ඒක burn කරගන්නේ කොහොමද. මේ interface එක ඔයාලට බලා ගන්න පුළුවන් toolbox කියලා එකක් තියෙනවා. මම මේක select කරනවා. ඒක select කරාට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන් DVD burner කියලා option එකක් තියෙනවා. මම මේක ක්ලික් කරනවා. ඉතින් මේ HitPaw video convert එකේ ආපු අලුත්ම අප්ඩේට් එකත් එක්ක තමයි මේ DVD burn එක අපිට ලැබිලා තියෙන්නේ. ඉතින් සරලවම ඔයාලට කරන්න තියෙන්නේ මේ interface එකේ මෙන්න මේ section එකට ඔයාලට අවශ්‍ය කරන video files ටික drag and drop කරන එක. මෙතනදී ඔයාගේ birthday party එකක් වෙන්න පුළුවන්, නැත්නම් wedding එකක් වෙන්න පුළුවන්. ඕනම video files ටිකක් මෙතනට drop කරන්න පුළුවන්. මම example එකක් විදිහට ඔයාලට මෙතනට drop කරලා පෙන්නන්නම්. මෙන්න මේ clips ටික මම මේ clips 4 highlight කරලා drag and drop කරනවා. දැන් ඔයාලට පේනවා ඇති මේ section එකේ අපේ videos ටික තියෙනවා. ඒ වගේම තමයි අපිට ඕන නම් මේ videos වල order එක හදාගන්න ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙන්න මෙතන up arrow එක press කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති second තිබ්බ video එක first වෙනවා. ඊට අමතරව ඒ files වල capacity එක සහ duration එක වගේ දේවලුත් ඔයාලට මෙන්න මේ section එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන tabs දෙකක් තියෙනවා, settings සහ templates කියලා. templates එක ගැන මම ඉදිරියේදී කතා කරන්නම්. දැන් ඉන්නේ අපි settings කියන tab එකේ. ඊට පස්සේ ඔයාලට මේ දකුණු අත පැත්තේ බලා ගන්න පුළුවන් අපි සාමාන්‍යයෙන් DVD එකක් create කරද්දී ඒකේ menu එක create කරනවනේ. ඒකට අදාළ customization මෙන්න මේ section එකේ බලා ගන්න පුළුවන්. මෙතන පළවෙනියට බලා ගන්න පුළුවන් menu type එක. දැනට මම customize කියන එක දාලා තියෙන්නේ. මෙතන no menu කියලා දැම්මොත් අපේ DVD එකේ කිසිම menu එකක් නැහැ. මම මෙතන customize කියන එකට change වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ section එකේ banner එකක් බලා ගන්න පුළුවන්. මේ තමයි අපේ DVD එක insert කරපු ගමන්ම play එකට අපිට appear වෙන image එක නැත්නම් layout එක. මේකට template එක කියන්නත් පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේ template එක වෙනස් කරගන්න මෙන්න මේ section එකේ දකුණු පැත්තේ arrow එක select කරලා ඒ වගේම වම් පැත්තේ arrow එක select කරලා ඔයාලට back වෙන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතන menu type එකේ ඉස්සරහින් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනවා මෙන්න මෙතන pencil icon එකක්. මේ pencil icon එක select කරාම අපි ඔය යනවා templates වලට. ඉතින් මෙන්න මේ section එකෙන් ඔයාලට තව ටිකක් customize කරගන්න පුළුවන්. example එකක් විදිහට අපි හිතුව මේ Valentine's Day කියන එක අපිට වෙනස් කරගන්න ඕනේ, මොකක් හරි නමක් type කරගන්න ඕනේ කියලා. එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ මේ Valentine's Day කියන එක උඩ double click කරන්න. එතකොට ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපිට text එක edit කරන්න පුළුවන්. ඊට අමතරව text එකේ color එක, text එකේ font එක මේ වගේ ඕන එකක් අපිට change කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ menu එක අපිට අවශ්‍ය කරන custom image එකක් දාලා හදා ගන්නත් පුළුවන්. ඒකට ඔයාට කරන්න තියෙන්නේ නැවතත් එන්න මේ දකුණු අත පැත්ත section එකට මෙන්න මෙතන add image කියලා තියෙනවා. මේක select කරන්න. select කරාට පස්සේ image browse කරන්න window එක එනවා. ඉතින් එතනදී ඔයාට කැමති image එකක් මේ විදිහට double click කරලා දෙන්න පුළුවන්. ඒ වගේම තමයි DVD menu එකේදී music එකක් play වෙන්න ඕන නම් ඔයාට මෙන්න මෙතනින් add music කරගන්න පුළුවන්. ඊට අමතරව මෙන්න මේ section එකේ ඔයාට නැවත template browse කිරීමේ හැකියාව තියෙනවා. මේ විදිහට ඔයාට පුළුවන් කැමති template එකක් තෝරගන්න. ඒ වගේම ඔයා menu එකක් තෝරගත්තට පස්සේ මෙන්න මෙතන scenes කියන එක press කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් ඔයා දැනට add කරලා තියෙන videos. ඒ වගේම තමයි ඒ video එකක් click කරාට පස්සේ මෙන්න මේ විදිහට preview එකක් බලා ගැනීමේ chance එකක් තියෙනවා. නැවත මම home එක press කරාට පස්සේ නැවත home එකට එනවා. හරි, මේ විදිහට ඔයාට අවශ්‍ය කරන විදිහට menu එක හදාගෙන එන්න මේ උඩ section එකට අපි ඉන්නේ මෙන්න මෙතන templates කියන category එකේ. මම එනවා මෙතන settings වලට. settings වලට ආවට පස්සේ අපිට තව පුංචි settings ටිකක් තියෙනවා මේ DVD එකේ හදාගන්න. ඉතින් ඔයාගේ DVD එකේ videos play වෙන්න ඕන aspect ratio එක තෝරන්න. මෙතන 16:19 ඔයාට පුළුවන් කැමති එකක් තෝරගන්න. standard එක තමයි මේ කාලේ යන 16:9. ඊට පස්සේ ඔයාලට මෙතන TV standard එක හදා ගන්න පුළුවන්. මෙතන normal ලංකාවේ වගේ රටක නම් මේක pearl දාගන්න පුළුවන්. ඉතින් ඔයාලට අවශ්‍ය format එකක් තෝරන්න පුළුවන්. මම pearl සහ NTSC ගැන deep video එකක් කරලා තිනවා. ඔයාලට පුළුවන් ඒකත් බලන්න මේක ගැන idea එකක් නැත්තම්. හරි, ඊට පස්සේ ඔයාගේ video වල quality එක නැත්තම් ඔයාගේ disk එකේ quality එක decide කරන්න පුළුවන්. මෙන්න මෙතන drop down එක select කරලා මෙතන දැන්ට තියෙන fit disk කියන එක. මෙතන ඔයාලට පුළුවන් high quality එකක් ඕන නම් මෙතන high quality කියන එක select කරන්න.
ඊට පස්සේ මෙතන පහතින් ඔයාලට තෝරන්න තියෙනවා ඔයාගේ DVD එකේ type එක. ඒ කියන්නේ ඔයා මේ disk එක burn කරන්න ගන්නවනේ DVD එකක්. ඒකේ capacity එක මත මෙන්න මේ options දෙක switch වෙන්න පුළුවන්. ඉතින් normally ඔයා 4700ක් megabyte තියෙන DVD එකක් නම් use කරන්න ඔයාලට පුළුවන් මෙන්න මේ option එක තෝරන්න. හරි මේ විදිහට settings ටික ඔක්කොම හදාගෙන ඔයාලට කරන්න තියෙන්නේ මේ DVD එක කොහෙටද burn වෙන්න ඕන කියන එක decide කරන්න. මේ software එකෙන් ඔයාගේ DVD write එක හරහා disk එකට කෙලින්ම write වීමක් වෙන්නේ නැහැ. මෙතනදී ප්‍රධාන වශයෙන්ම වෙන්නේ DVD එකකට අවශ්‍ය කරන file system එක create කරන එක. ඉතින් මේ file system එක කොහෙටද save වෙන්න ඕන සහ ඒක save වෙන්න ඕන විදිහ ඔයාලට මෙන්න මේ section එකට ඇවිල්ලා decide කරන්න පුළුවන්. දැනට ඔයාලට පේනවා ඇති DVD folder කියලා තියෙන්නේ. මෙතන ඔයාලට පුළුවන් මේ DVD එක ISO එකක් විදිහට save කරගන්න. මම DVD folder කියන එක තෝරලා මෙන්න මෙතන burn කියන button එක press කරනවා. මේක complete වුණාට පස්සේ DVD folder created successfully කියලා වැටෙනවා. ඊට පස්සේ window එක okay කරලා මම මෙතන open folder icon එක press කරනවා. ඊට පස්සේ මගේ files ටික save වෙන location එක open වෙනවා. folder එක open කරාට පස්සේ ඔයාලට මේ විදිහට තව folder එකක් බලා ගන්න පුළුවන්. මම මේක double click කරනවා. double click කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මෙන්න මේ විදිහට අපේ DVD එක create වෙලා තියෙනවා. ඉතින් සරලවම ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ DVD එකක් write කරන software එකකින් මෙන්න මේ folders දෙක drag and drop කරලා ඔයාගේ DVD එකකට burn කරගෙන normally ඔයාගේ DVD play එකේ මේක බැලීමේ හැකියාව තියෙනවා අර ඔයා create කරගත්ත menu එකත් එක්කම. හරි ඊළඟට තව extra point එකක් කතා කරනවා. HitPaw video convert එකේ ප්‍රධාන අංගයක් තමයි අපිට පුළුවන් video file එකක් audio file එකක් විදිහට convert කරගන්න. ඉතින් ඒකට ඔයාලට මුලින්ම කරන්න තියෙනවා ඔයාලට අවශ්‍ය කරන file එක මේ විදිහට open කරගෙන ඒක drag and drop කරන්න ඔයාගේ මෙන්න මේ space එකට. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාගේ video එක add වෙලා තියෙනවා සහ video එකේ original details ටික මේක MP4 file එකක්. ඒ කියන්නේ video file එකක්. අපිට ඕන මේක MP3 එකකට convert කරගන්න. එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ එන්න මෙන්න මේ section එකේ settings වලට මෙන්න මෙතන drop down එක select කරන්න. select කරාට පස්සේ ඔයාලට මේ විදිහේ window එකක් එනවා. මෙතන audio කියන එක select කරන්න. අපිට audio category එකකටනේ මේක convert කරගන්න ඕන. මම මෙතන MP3 කියන එක press කරනවා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලට පුළුවන් same as source කියන එක ඕන නම් press කරන්න. එතකොට අපේ video එකේ තියෙන audio quality එකකටම අපිට ගන්න පුළුවන්. නැත්නම් ඔයාලට සරලවම කරන්න තියෙන්නේ මෙන්න මෙතන high quality කියන එක press කරන්න. ඊට පස්සේ හැම දෙයක්ම හදාගෙන තියෙන්නේ. ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මේක convert කියන button එක press කරන්න. convert එකෙන් පස්සේ මම යනවා completed කියන එකට. ඊට පස්සේ ඔයාලට මේ විදිහට ෆයිල් එක බලා ගන්න පුළුවන්. මෙන්න මෙතන open folder icon එක press කරාට පස්සේ අපිට මේ ෆයිල් එක save වෙච්ච location එක open කරගන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට පේනවා ඇති මේක MP3 එකක් විදිහට convert වෙලා තියෙනවා. මේ software එක install කරලා බලන්න. අනිවාර්යෙන්ම ඔයාට මේ software එකෙන් ලැබෙන features වලට ඔයා satisfy නම් ඔයාට මේක ප්‍රයෝජනවත් නම් ඔයාලට හැකියාව තියෙනවා ඉතාමත් low price එකකට මේ software එක purchase කරන්න. එහෙම වුණොත් ඔයාලට කරන්න තියෙන්නේ description එකේ මම links දාලා ඒවස් රෝ ගිහිල්ලා පර්චේස් කරන්න පුළුවන්. ඒ වගේම තමයි HitPaw AI event එකක් තියෙනවා. event page එකට ආවට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට බලා ගන්න පුළුවන්. මෙතන පහතට scroll කරාට පස්සේ ඔයාලට පේනවා ඇති මේ event එකෙන් ඔයාලට tag දිනා ගන්න chance එකක් දීලා තිනවා. මෙතනදී Amazon $20 $50 gift card දිනා ගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාලා යම් කිසි software purchase එකක් කරනවා නම් HitPaw website එකේ ඔයාලට 130ක off එකක් ඒ වගේම 110ක off එකක් ගන්න chances මෙතන දීලා තිනවා. ඉතින් සරලව ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන steps තුනක් තියෙනවා. මේ steps තුන follow කරන්න. follow කරාට පස්සේ අනිවාර්යෙන්ම ඔයාට chance එකක් එනවා මෙන්න මේ අතුරින් එකක් දිනා ගන්න. එතනින් පහතට scroll කරාට පස්සේ ඔයාට බලා ගන්න පුළුවන් HitPaw වල provide කරන AI tools මෙතන ගොඩක් appear කරලා තියෙනවා. ඒ වගේම තමයි ඒවට special discount එක selling price එකක් තමයි මෙතන අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊටත් පහතට ආවට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතනදී softwares දෙකක් ගන්නව නම් special discounts ලැබෙනවා. ඒ වගේ software bundles ඔයාට මෙන්න මේ පහත section එකේ බලා ගන්න පුළුවන්. ඉතින් ඔයා මේ දේවල් වලට කැමති නම් අනිවාර්යෙන්ම description area එකේ තියෙන links follow කරලා මේ event page එකට අනිවාර්යෙන්ම එන්න. ඉතින් මම විශ්වාස කරනවා අද tutorial එක ගොඩක් interesting tutorial එකක් වෙන්න ඇති කියලා. ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම SG Fernandez ඔයාලා හැමදෙනෙක්ටම So he's been looking for somebody who could save him, instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.